Guten Tag, wie geht es euch? Mir geht es gut. හරි. එහෙනම් අද බලමු lesson 5 එකේ මොනවද කරන්න කියලා. lesson 5 එකේ මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. එකේ ඉඳන් 100ට වෙනකන් numbers වලට අපි කොහොමද count කරන්නේ කියලා. හරි. numbers වලට අපි කියන්නේ Zahlen. Z-A-H-L-E-N. Zahlen. මම මෙතන ඔයගලන්ට දීලා තියෙනවා numbers වලට කියන්නේ කොහොමද number එකකට කියන්නේ කොහොමද කියන එක. එතකොට අපි එක number එකකට කියන්නේ දිසාල. the number කියන එක දිසාල. numbers එකට අපි කියනවා දිසාලන්. දිසාලන් කියලා තමයි කියන්නේ. හරි. අපි බලමු numbers කොහොමද මේ කියන්නේ කියලා. එක eins eins දෙක zwei තුන drei හතර vier vier හරි එකට මොකද්ද eins දෙක zwei තුන drei හතර vier මාතකෙන් කියමු eins zwei drei vier මතක තියෙන්න ඕන දැන් ඊළඟට පහ fünf fünf sechs sechs sieben sieben acht acht fünf sechs sieben acht හරි මම කියවල පස්සේ කියන්නේ fünf sechs sieben acht හරි නවය neun neun zehn zehn 11 elf elf zwölf zwölf 12ට කියන්නේ zwölf neun zehn elf zwölf මම කිව්වම කියන්නේ neun zehn elf zwölf එක eins දෙක zwei drei vier fünf sechs sieben acht neun zehn elf zwölf හරි මෙතනද ලේසියා 13 13 තුනට මොකක්ද අපි දැන් කියන්නේ dry 10ට මොකක්ද කියන්නේ set එතකොට අපි දන්නවා 13 හැදෙන්නේ 3 එකතු කිරීම 10යි 3ට dry කියනවා 10ට set කියනවා එතකොට 13ට කියන්නේ dry set හරි එහෙනම් 14ට කියන්න මට 14 එකතු හැදෙන්නේ 4 එකතු කිරීම 10යි 4ට කියන්නේ මොකද්ද vier 10ට කියන්නේ set එතකොට කොහොමද කියන්නේ vier set vier set 15ට කියන්නේ fünf 10ට කියන්නේ set එතකොට fünf set එතකොට dry set vier set fünf set හරි ඊළඟට 16යි 17යි දැන් අපි දන්නවා හරි දැන් මම කියලා දීපු විදිහට 6ට කියන්නේ six 10ට කියන්නේ set 6 එකතු කිරීම 10නේ අපි ගන්නෙ මේ 16 කියලා එතකොට හැබැයි මෙතන 16 කියනකොට අපි section කියන්නේ අපි කියන්නේ section මෙන්න මෙහෙම section s එක drop කරනවා 17 දිත් ඔන්න ඔහොම එකක් වෙනවා හරිද දැන් අපි 17 එකතු කිරීම 10 17 7ට කියනවා sieben 10ට කියනවා set එතකොට හැබැයි මෙතන අපි sieben set කියලා කියන්නේ හරිද අපි කියන්නේ siebzehn කියලා siebzehn මේ siebzehn කියලා තමයි කියන්නේ ඊට පස්සේ 8ට අපි කියන විදිහටම කියන්න achtzehn 9 9 එකතු කිරීම 10යි 9ට 9 10ට 10 9 set හරිම ලේසියි
බලන්නකෝ. sex එක අන්න මෙතන 20ට අපි කියන්නේ swanfish. swanfish. ඊළඟට 30ට අපි කියනවා dry fish. උගන්ට පේනවා ඇති fish එක dry එකේදී dry fish කියනකොට s set එකට ඉයලා තියෙනවා. ඒක හොඳට මතක තියාගන්න. අපි 30 කියනකොට fish එක දාන්නේ s set එකත් එක්ක. එතකොට dry fish. 20ට මොකද්ද? swanfish. බලන්න 40ට මොකක්ද තියෙන්නේ? fear fish. 4ට කියනවා fear කියලා අගට fish එක දානවා. ZIG දානවා. fish කියලා තමයි එක කියන්නේ. එතකොට fear fish. 50 පහට මොකක්ද කියන්නේ දැන්? fin. අගට fish දැම්මා fin fish. 50. හැබැයි මේ 60 70 අර sexen sibsen වගේ ප්‍රශ්න. දැන් 6ට අපි sex කිව්වට මෙතන sex fish. හරිද? 70ට සීබන් 4 සීබන් කිව්වට අපි සීබ් ෆිෂ් කියලා තමයි ගන්න. හරිද? සෙක්ස් ෆිෂ්, සීබ් ෆිෂ්. 80 කොහොමද කියන්නේ? 8ට මොකද්ද? 8. අගට ෆිෂ් දැම්මා අප් ෆිෂ්. අප් ෆිෂ්. ඉවරයි. ඊට පස්සේ 9. දැන් මොකක්ද කියන්නේ? 9. 9 කිව්ව අගට ෆිෂ් දැම්මා 9 ෆිෂ්. 9 fish is a digest fish. ඊළඟට 100 අපි කියන්නේ hundred. hundred. HUNDERT. hundred. හරිම ලේසි. swanfish, dry fish, spear fish, fin fish, sex fish, seed fish, arc fish, noise fish, hundred. දැන් කීයක් ඉගෙන ගත්තද? මුලින් නම් බලුවහම eins, zwei, drei, vier, fünf, sechs, sieben, acht, neun, 10, 11, 12. ඊට පස්සේ 13, 14, 15, 16, 17, 18, 19, 20. ඊළඟට 30, 40, 50, 60, 70, 80, 90, 100. හරිම ලේසි. ඔය ටික හොඳට පාඩම් කරගන්න. මම ඊළඟ ලෙසන් එක අරගෙන එන්නේ මේ අපි කොහොමද 21 22 ඒ වගේ නම් ගමු. ඒ කියන්නේ 66 50 52 ඔය වගේ නම්බර්ස් කොහොමද කියන්නේ කියලා තමයි ඊළඟ ලෙසන් එකෙන් මම අරගෙන එන්නේ. හරි. එහෙනම් මේ ලෙසන් එකේ දැනට ඉවරයි මේ නම්බර්ස් පාර්ට් එක 1 to 100 එක. ඊට පස්සේ මම කියලා දෙන්නම් කොහොමද මැද නම්බර්ස් කියන්නේ. හරි. එහෙනම් cheers.